ඥාතීන් කියන පිරිස අපිට හමු වෙනවා පුංචි දුවේ පුතේ කණ්ඩායම් දෙකක් හැටියට එක පිරිසක් තමයි තමන්ගේ ලේ ආදී උරුමකම් ඇතිව ඥාතීන් වන පිරිස එදී නීතිමය වශයෙන් ඥාතීන් වන පිරිස ඉන්නවා ලේ උරුමකම් ඇතුව ඥාතීන් වන පිරිස ඉන්නවා තව ඥාති පිරිසක් ඔන්න පුංචි පුතේ දුවේ ඉන්නවා ඒ ඇයිට කියනවා බුදුහාමුදුරුව විශ්වාස පරමා ඥාති කියලා ඒ තවත් ඥාති පිරිසක් දැන් ඔබෙන් ඇහුවොත් ඔබ කියයි හාමුදුරුවනේ අපිට ඔය දෙවර්ගයෙන් වැඩියෙන් අපි කැමති විශ්වාස පරමා ඥාති කියන එකට කියලා නෑයෝ කියනවට වඩා අපිට මේ නොනෑයෝ උනත් විශ්වාසවන්තයින් ඉතාමත්ම වැදගත් කියන එක හැබැයි ඥාති කියන වචනය මගේ මහෝපාසක මහෝපාසිකාවියනි බුදුරජාණන් වහන්සේ බොහොම මේ සමීප කරගෙන දේශනා කරන්නේ දැන් අපි ටිකක් ඥාති කියන වචනයත් එක්ක සමීප වෙන්න කැමති නැහැ අපි කැමති ටිකක් එකකින් දුරස්ත වෙන්න අපි දරුවන්ගෙන් සාමාන්‍ය දැනුම් තීරුම් ඇති දරුවන්ගෙන් ප්‍රශ්න කළත් කියන්නේ නෑයෝ නැති තරමට හොඳයි නෑයෝ නම් වේයෝ තමයි නේද නෑයෝ මීයෝ වගේ එහෙනම් මේ නෑයෝ ගැන තියෙන්නේ බොහොම වැරදි ද මන්දා මේ ඔබගේ තියෙන හිතේ තියෙන අදහස දැන් ප්‍රතිම බහැරව ඉන්න පිරිස්ගෙන් ඇහුවම ඒ සමාජයේදී අපහනම මේ ඔබේ නෑයෝ මේ රටේ මේ ප්‍රදේශේ ඉන්නවා අනේ හාමුදුරුවනි ඇති හැබැයි අපි නම් නෑයෝ ඉන්න කිට්ටුවකවත් පදිංචි වෙන්න යන්නේ නැහැ ඒ වගේම අපි ඉන්න ප්‍රදේශයකට පැත්තකටවත් යන්න ගන්නෙත් නැහැ मगे मम पंसले स्वामी अंदुरन ගම්මේ කවුරු හරි ඉන්නවද? දෙයයි හංගෙයිද? නෑ. ඉදිරිපත් වෙනවා. දැන් අපි පුංචි කාලේ ඉස්කෝලේ යනකොට එහෙම එකක් වෙනවනම් හරි කැමති ගමේ කවුරු හරි අදගෙන වැටෙනවනේ. අයි අපිට කල්ැතුව එන්න පුළුවන් නේ. අපි යාළුවෝ එක්ක කරන් යන්නේ ඉස්සරලා පොට්ටික ගන්නවා. ආ මං යන්න. ත්‍රිවිල් එක එන්නත් පුළුවන්. නේද? දැන් එහෙනම් අපිට
लाभ नेद्द पुते लाभत्ती ना नयो हितिया निसा गिदरट पानी उड़े आवा अन्न असनीप वेला रोहलट गनिच्चा नेद पानी उड़े गिया नेत्त अभी तानी कामेट आवा होंदे पैत्त कुत्ती ना इसकोल दी गुटी का एवा नंगे हेम एक तेनी से लगे दर दालनो अन्न अदा हम्बू ना ओ देंगे एक एक गियान निके इसकोली नमक गियल ने मीने नहीं दूं दे गेदर का दान मगा खारी नमक केला अन्न राजा टा गुटी नहीं द अन्न चूटी गुटी क्या है वा बलंग टोको अम्मा बलंग इन्नो ताऊ पोल लोग उत्ती आगे ये देंगो इधर इधर वासी अवासी देखो मुझे इन्नो अदन ऐंदे तेना वा वासी तेना अवासी दें बुद्ध देश ना बुद्ध हम दूर देश ना कराने अवासी क्या नहीं था ना तो वासी क्या नहीं था ना दे वासी क्या नहीं था ना अवासी या अपिता अवश्य ने वासी अति ये ना नंग यहाँ पत्ते तो होंडे पत्ते तो अपि ये तो नहीं लेमु दें बुतालोग करनो होंडे तो नहीं दे दें वासी अति ये ना नंग संबंध समर किलावटे वासीय अभी अर्थारी ने मिले दें तैने के टा अभी यंदे के में तीने है बे इतनी जमा देने वाली क्यों होते हैं याना तो नंद और रट्टा या नहीं दे राममल के अन्य मुकद्दे और रगाल लाऊलनो केले गेम याना गेम ना ये भी यारे के नहीं ना समर के टी के तीन ने अभी आकमेती अभी ताराहन यांती एक ඉනිසමගේ පුතන් දෝනි බුදුහම්දුරෝ පෙන්වනවා වාසියට ඉඳලා අවාසියට නොඉන්න කියන එක නෙමෙයි නේද තමන්ගේ වාසියේදී පිහිටක් අරගෙන අනික් කෙනාට අවාසි වෙච්ච තැනක අත්හරින්න කියන එක නෙමෙයි සමහර අය ඉන්නවා වාසි වුණත් අවාසි වුණත් අත්හරින්න බෑ දැන් පුතාලා දූලා ඔයාලට අම්මා පච්චි කියනවා නේද මොනම වුණත් ඒ අපේ දරු පෙටියා ඒකට කියන නිදසුණ කාටද උරුලයටද මන්ද නේද එයාගේ පැටියා ලොකු ඉලු එයාට වටිනවා ඒ දරුවා හැඩද වැඩද මොකක් හෝ ප්‍රශ්නයක්ද ශරීර දුර්වලතාවයක්ද ඒව නැහැ දැන් අපේ අම්මට අපච්චිට අපිව එපා වෙයිද නෑ මට ඉන්නේ කළු කෙල්ලා අයින් කරාද නෑ නේද පුතාන් අයින් කරනවා වැඩක් නෑ පන්තියේ අන්තිමයා ඔය කොල්ල කවුරු හරි අරන් ගියේ පුතේ කළු ගඟ ළඟ තියලා යනෝ එහෙම කරන්නේ දැන් ඔබට තේරෙනවා අම්මට අපි හොඳයි ගහනවා තමයි බයිනවා තමයි හැබැයි අපිට පොඩ්ඩක් වෙලා බලන්නකො මොකක් හරි නේද කෑ ගහගෙන එන්නේ හත් දෙයියනේ මගේ දරුවට මොකක් වෙනාද නේද මරලත උනි දෙනවා ඈ එහෙම දීලා කොච්චර ආදරේද දැන් පුතාලව බලනවා නේද හොරට හංගිලා දැන් ළඟදී දරුවෙක් අම්මා බැනලා ගෙදර හතර මායිමට ඉඳිපා කියලා වැඩි ලොකු නෑ ඔව් නමයක් විතර ඇති වයස පුතාලගේ දුලගේ වයස මුලරිය කුප්පේ පාරයිනි මේ කැඩිච් එකක් නේ ඔගේ ඒ ගෙදරක් ළඟ නවත්තලම තියෙන එක ඒකත් තිබිච්ච තැනක නිදකුත් තියෙනවා මේ ළමේ ඇවිල්ලා නිදේ බැනලා අම්මා බැන්න කියලා දඩුම් ගාන සද්දය ඇහිලා අම්මා කෑ ගහලා වටපිටේ කෑ ගහලා දැන් කොල්ලා නිදේ බැනලා ඔක්කොම කරලා අර මොනවද 119 ද මන්ද මොනවද ගාලා පොලිසියෙන් ගෙනැල්ලා කිමිදුම් කරුව ගෙනැල්ලා නිදට දාලා කිමිදුලා බලලා बलमुलातोनी अम्मा
හරි දෙයිද කියන්නේ නෑ එනිසා අම්මා ගහනවා කියලා අපි ප්‍රතික්ෂේප කරනවාද අම්මා බනිනවා කියලා අපි ප්‍රතික්ෂේප කරනවාද කණ්ඩ බොණ්ඩ විතරක් අම්මා සමීපයට යනවාද නෑ වාසි අමාසි දෙකම වුණත් අපේ ඥාතින් අපිට ඉන්න ඕනේ නැත්තම් මරුණම පින් ටිකක් ගන්න හම්බෙන්නේ නැහැ දැන් නේද පින් ගන්න ඥාතිකම අවශ්‍යයි දැන් බලන්න පුතල් දුලට අම්මට අපච්චිට මතකයි බුද්ධාන්තර කල්ප හතර කකුසඳ කොණාගම කාශ්‍යප ගෞතම දැන් මේ බුදුහාමුදුරුවෝ හතර නමගෙම කකුසඳ බුදුහාමුදුරන්ගේ කාලේ දංකඩක් මතකයි නේද හොරට කාලා ඈ ඒ ඥාති පිරිස හිටියා නෑයෙක් පින්නොදුන් නිසා බිම්බිසාර රජුරුව දක්වාම බිම්බිසාර රජුරුව තමයි ඒ ඥාති පරම්පරාවේ නෑයෙක් හැටියට සිට පින්තික අනුමෝදන් කළේ දැන් බලන්න එක නම තියෙන ඇත්ත හිටියට අපච්චේ ඒ නමට කවුරු හරි පින් දුන්නොත් අපිට නෑ කම නැත්තම් ඒ පින් ගන්න හම්බෙන්නේ प्रसिद्ध नम किए දැන් ඒකේ ප්‍රශ්න කීපයක් ඒකින් පරිණගිනවා. දැන් අපි දෙනවනේ මේ කාටද රණවිරුවන්ට පින් දෙනවා. නේද? සුනාමී මීගයට පින් දෙනවා. ආයුධ මොනවාරි ගිනි අරගෙන ගබඩා පින් දෙනවා. කඳුනාය ගියාම යට ඉතින් අපි නෑයික් නැතුව ඇදෙනේ. ඉදර කොහොමද පින් ගන්න? අපේ දීම අර්ථවත් නැද්ද? මගේ බින්දට චුටි පුතාද උන්ට දැන් වචනයක් මතක් වෙනවා අර ගීතමය වශයෙන් උත්ය මේ ඒව ඇතුල් කරලා තේනවා තුන්ලේ මාපි කවුරු කියලාද නෑ දෑයෝ කියලා නෑයක් නොවන කෙනෙක් පුළුවන් නම් හොයන්න මගේ බින්දට අපි මේ සංස්කෘතිය තුළ අපි අරගෙන බැලුවොත් අපිට කොයින් කොයින් හරි සම්බන්ධ වෙලා අපි නෑ බාටපත් වෙන. ඒ නිසා අපිට අනිවාර්යෙන් මේ ඒ බැඳීම තියෙනවා. ඒ ලේ උරුමකම තියෙනවා. ඒ සම්බන්ධකම තියෙනවා. ඒක තමයි මේ බෞද්ධ ප්‍රජාවගේ තියෙන සුවිශේෂීත්වය. අපි බෞද්ධ ප්‍රජාව. දැන් ඔබට තේරෙයි අපි අය අතරේ බැඳීම් ඇතිවීමට අවශ්‍ය හේතුව. දැන් අම්මිටාත් චූටි පුතේ දුවේ බලාපොරොත්තු වෙන්නේ කරුණු පහයි. මැරෙනකොට මරෙන්ට පෙර මේ ඉන්න ආත්මවල සියලා බලාපොරොත්තු වෙන කරුණු පහක් තියෙනවා. ඒක පුතාලා දුර දන්නවා. ඒ පස්වෙනි එක තමයි අපි මැරුණම මොකද්ද? පින් ටිකක් දෙවි. අපි මැරුණම පින් ටිකක් දෙවි. දැන් එතනත් තව ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද මේ ප්‍රශ්නය? එතකොට මැරෙන ඇත්තෝ පින් කරගන්න ඕනේ නැද්ද? අපිට වද දෙන්න මැරිලා යනවා නේද එහෙනම් ඔයගොල්ලෝ ඒගොල්ලෝ පින් කරගන්නේ ළමයි ටිකක් හදලා ගියනවා හා ළමයි පින් දෙත්තෝ එහෙම කියන්නේ ඒක නෙවෙයි ඒකේ අර්ථය මොකද්ද මේ පින් බලාපොරොත්තු වීමේ අර්ථය පුතා දෙවනි පුංචි කාලේ ඉඳලා හිතේ තියාගන්න ඕනේ ඒකේ අර්ථය තමයි අම්මා තාත්තා ඊට පෙර තියෙන දේවල් අපි ලොකු මහත් වුණාම අපේ ධර්මමානෝ ලොකු මහත් වෙලා අපිට සලකා අපිට කුතු මහත් කටයුතු කර දෙවි ඇඟ ඇතිල්ලේ නෑ බින් දෙදි පෙරෙද්දී ආදි වශයෙන් මේවත් කරලා දෙයි නේද අපේ પરම්පරා ආරක්ෂා කරගන්න දීපු දෑවැදි ආදිය සුරක්ෂිත කරගනි මේ වගේ නොයෙකුත් දේ බලාපොරොත්තු හැබැයි යතරයි මේ කියන්නේ පින් බලාපොරොත්තු වෙනවා කියන උතේ දෙවනි මතක තබා ගන්න අම්මා පච්චීට පින් ඕන නැහැ. අම්මල තාත්තල කරගන්න පින් ටික අපිට ආත්ම භාව තව ලක්ෂයකටවත් කරගන්න පුළුවන් වෙයිද නැහැ. අපිට කොච්චර මිල මුදල තිබුණත් අපි කොච්චර ඒව විය පැහැදම් කරන පින්කම් කළත්
අපේ අම්මලාගේ හදවතක ඇතිවෙච්ච ශ්‍රද්ධාවෙන් එක ලූණු ගෙඩියක් දෙකක් සුද්ධ කරලා සම්බෝලයක් හදලා කිරිබතක් වේලා පන්සලට ගෙනෙන්න දීපු පින අපිට කෝටි ගණන් වියදම් කරලා වුණත් ඒ ශ්‍රද්ධාව ඒ දැනීම ඒ ඒ එතන තියෙන ආදරය උපදව ගන්න බැරි වේ. උඩින් ඒක හොඳට පේන තැනක් තමයි ඔබ දන්න කතා වලින් මම මේ කියන්නේ අනාථ පින්ඩික සිටුතුමා 54 කෝටියක් වියදම් කරලා අර ජේතවනාරාමයේ ඉදිකරලා පූජා කළා. එතන හිටපු සත පහක් වේදන් නොකරපු ඉන්දක කියන දුගිය සාදුනාදයක් දෙනවා. හරි සතුටින් ඒක හිතට දැනිලා ඒක හිතට කාම මේක මං කරගන්නම පින්කමක් කියලා. අවසානයේ බුදුහාමුදුරුව දෙවිලෝකෙට වැඩම කරපු අවස්ථාවක අනාථ පින්ඩික සිටුතුමා කොහෙද ඉන්නේ කියලා බැලුවම ඉතාම ඈතක තමයි පිටිපස්සට ගිහිල්ලා ගිහිල්ලා අල්පේසාක්‍ය මහේසාක්‍ය දෙවියෝ එනකොට එයාට වඩා එතුමා පස්සෙන් පස්සට ගිහිල්ලා ඉන්නේ ඉන්දක ඉන්න ළඟම. මෙනික හරි වැදගත් මුදල හදන වියදම් කළ පමණින් නැත්තම් පින්කම් වල ප්‍රමාණී සුවිශාලත්වයේ පමණින් එහෙම නැත්තම් සහභාගී වන පිරිසෙහි ප්‍රමාණත්ව පමණින් මග පින්වත්නි මේ පින කියන එක සැබෑ ලෙස වඩා ගන්න අමාරුයි. ඒකයි ඔබට කියන්නේ පින්කම් වලට හවුල් වෙන්න කියලා. අමතක. පින්කම් වලට හවුල් වෙනවා කියන එකේ අදහස තමයි සමහරක් විට ඒ කල කෙනාට වඩා ඔබට අර පිනෙන් ආද්ධි වෙන්නට පුළුවන්. ඒක පින් හොරකමක් එහෙම නෙමෙයි. නේද? අනිත් කෙනාගෙන් හොරකම් කරනවා නෙමෙයි. දෙන්නේ මේ හදාගන්න කියන්නේ මොකද්ද? හිත. පින්කම් කරනකොට හැදින්න ඕන දේ තමයි හිත. දැන් සාමාන්‍යයෙන් අපි පින්පෙත් දෙනකොට පින්පෙත් දෙන්නේ මගේ පින්වත්නි දාන ආදී පින්කම් වලදී මේ රතු ලුණු ගෙඩියක් සුද්ධ කරමු. මිරිස් කරලක් කපමු. සුදු ලුණු ගෙඩියක් සුද්ධ කරන දීමු. සමහරකට වෙදනාව එකක්වත් කරලා නැහැ. හාමුදුරුවන්ට අවශ්‍යිටික උපයා ගන්නවා. දායකින්ට එන ගිහියත්තන්ට ඕන තරම් පිරිස්සවුව එහෙම කරවන්න පුළුවන්. අපි හුඟක් උත්සාහ කරනවා තමන් දන්න විදියට තමන්ගේ ශක්ති ප්‍රමාණය. මේක මට කරන්න පුළුවන්. ඒක වගේ පින්වත පුදුම විදියට හිතට දැනෙනවා. ඒ ඒ ඒ හරි වටිනවා. දැන් ඒක දැන් බලන්න අම්ම තාත්තා කැමති දරුවන්ට කන්න දෙන්න කඩෙන් ගෙනල්ලද අම්මම උයලද පරණ අම්මලා ගෙනහන්නේ. ඔව් කොහොමද අපි අම්මේ කැමති? තමන්ගේ අතින්ම උයලා කන්න දෙන්න. දැන් ලොකු මහත් වෙච්ච දරුවෝ හොඳට කන්න බොන්න පුළුවන් නේද? දැන් ඒක අප කියන්නේ සමහරක් විට අප හොඳ කුක් කෙනෙක්ගෙන් හොටෙල් එකකින් කෑම කාලේ ඉන්න ගෙදර ඒ ගෙදර ආවම අම්මා බලාගෙන ඉන්නවා කැම ටිකක් හදාගෙන. අම්මට පුළුවන් විදිහට අම්මා කැම ටිකක් හදාගෙන ඉන්නවා. කොච්චර අපි බඩ පිරෙන්න කාල හිටියත් හොඳ ආපරසාලාවකින් හොඳ උයන මහත්මියෙක්ගේ කැම කාල හිටියත් මොකද බුදුහාමුදුර කියන්නේ අර අම්මා උයපු හදපු කැම කටක් හරි කණ්ඩ දෙනවා බින්නද. ඒක ඒ තරමටම ශ්‍රද්ධාවෙන් අම්ම හදන ඉන්නේ. මේක ලේලිලට හරි වටිනවා. දැන් බලන්න මේ මහත්යත් එක්ක නෝනා මහත්යලගේ තාත්තයි අම්මයි බලන්න යනකොට ගෙනියන මල්ලි සයිස් එක. ඒ වෙනම මල්ලක් තියෙනවා. ඒක බබාට කිරි බෝතලේ කිරි වදන පිටි වර්ග ඊළඟට ඒකට ගන්නවා නම් මොනවා හරි වෙනත් තාන පාන හැන්ද සූපුව සීනි ඔක්කොම ටික අරන් තමයි යන්නේ. ඒ අම්මා හදනේව දෙන්නේ
बाबाट दैया ओहिलागे अम्मा दान वालु मेरी ताली ताली दारुआ खाला वो दारुआ टो रुद्दे नहल मगे उन्टा मांग आदर देनो आ एम गिनियाँ ने नेतांग गेटो गोटे वेच्चे का मैं ठग घर गोल लगा दाना ओ ओ यंता गावा मैं डैम पिटक तो ना ओ अभी कैमरे टेनो होंडे मैं आप तिया लेने अन्न महत्त्य टके ना ओ हे खानो अम्मा लाई मांग यानो मैं मोंटेसोरी इंदने ये किन्नो किट्टू यहाँ लगी थी हाँ यानो बाबा लटे ये हादरती है ना वालो दाईया नेती है वो तो अन्य दगिया मगे पुताले दूले अन्य अम्मा तो ओगो ना के अंडे गया अभी तो होंडा याद था मगे कोस्टर काल बोलती है अभी तो होंडा याद था मगे किरी कोस्टी है अभी तो होंडा इसी या के ना पु अलग इसे लगरी है एवं मैं नाइस बम्बई मोटे खानों वाले नहीं रहते हाँ दरासाई हाँ ये वो पता है क्या देखकर ना बता इधर ना कैंदर दिखो तो ना देंगे दिखो इधर राइस कुकरे कैंदर हाँ लोग दे मुट्टी ये को भी लगा था ना आने कैंदर ये ना कोटे अम्मे तिका पैर लगाने मुद्दे अप्पा कैंदर दिंगे तो दूर दिंगे दाला अम्मा बत्रो टिका क्वेडी एंटी है ना नहीं बेरी वेंट इसरे डा कोप्पे के टारण दोन्ना म एक अपुते बिहुआ नंग रानुमन पाठ गए ना ओ एक अक्कतों ने अरेजिया में एलबीजिया बोनो नत ने नेद मोनान इलाउली एंटी द नोमा मुन्दर ओ एक अक्कतों ने उन दर टा पाठ गए थे ना ओ एक अपीम पड़े यार मैं मुंह नहीं तो ना हाँ अन्ना रास वो काफी आम ना देने आप इतना बोलते समाज दोनों के दादर देना नेता भी बातें करेंगे ना एक मिनट निमिनी के लिए पिगाने कर दादर देने पास्टिंग टैटिये के लिए ओ अपीम दीदी ओके कपार टम गास्सनों को टम ना ही बैठते टमें ना एमडी दावा तेजीले इन्ने ओ ये ना ही बैठते टाऊ पोटा दिविंग उडू तोला लेवा काना वा पादम टलुनु ඒ එම්බිරි සාමත් හැදිනේ. ඒතර තමයි කැඳේ නියම ලුණු ගානේ ඉන්නේ. දුර බලන්න. නේද? දැන් මෙන්න මේ මේක නැත්නම් මගේ චූටි පුතා දෝනි. ඈ අපේ කමකෝ. ඔබ තමයි ඥාතිකම්. නේද? අපේ කම නෑ කම. අපිට හොඳටම දැන් බලන්න. ඔය දැන් අපේ මව් වියන්ට මතක් වෙනවා. සැබෑවටම නෑ ඒ මතක් වෙන්නේ. කොස් කිරියක් දැක්කා. නේද? अने पना गोटे गीला कोस क्या बात है अने हाँ अन्ना पानों तो रेगन टेनो आता है क्या अने हाँ पना कोस क्या था अन्ना गमी नहीं कब देर तक अक्षम तक क्यों हो नहीं देख कब मैं आधा या उधर एंजनिया खादम गलपात लोगुआ कलाद बुआत नहीं दे बहरी उन्नत था तो ना हरी रस है चल बुदे अन्ना अपे एक तो मैं नहीं कब इन नयों के अन्य लोगों दी मल बलापुरुत्तु ना इन्हीं दें अपने इतना किन्ना दें अपने गामगढ़ के पीटतीं काउरवारी नये ये केनो कोटे अभी मुकदे करन अन्य कटो होले राती पीटीपास दें काटे या वनो गेन नलु नहीं द रालिया इन्न हरी मनोहारी नहीं द कोहला वारगो मनोहारी मैं बीम बोत ले आकारा ඔන්දට හදලා ගන්න පුළුවන් බීම දෙහි නිකන් උණු වෙලා යනවා අර ලෙමන් ගෙඩි ටික දිනවා නේද මුදේ මේ ජූල් ගෙඩි දෙක තුනක් දින දුන් අඩුවේ මිරිකල ගාතනා නේද දැන් මින් පස්සේ කියන්න අම්මේ ඕව ඕන්නේ හදන්න ඔබ ගෙදර දින එක හ්ම් අපි දුන්න එතන අපේ ඥාතින් ටික කැමති ආ හැංග නිමිලා ගියා රණවරා ටික බිහුවත් හරි නේද
බේර විහාරය හැදුවා ධර්මාශෝක අධිරාජයා 84000ක් බේර විහාරය හැදුවා එතකොට අපිට තියෙන ලොකුම නැකම මොකද්ද සාසනික නැකම ඔන්නම තාත්තා කිරියම්මලා නිකම්ම මෙරලා යන්නේවා නේද ආත්තම්මල මාන කරන්න ඕන 50 ගොඩින් 10ක්වත් අල්ලන මාන කරන්න ඕන ඒ වගේ අපේ ගල් පාතෙන් යටවරෙන් අපේ අපේ තියෙන ගම්බලේ කලුතරෙන් පාන දුරෙන් මොරටුවෙන් ගේකියා පැවිදි කරගත්තොත් අන්න අපිට සාසනික නැකම ලැබෙනවා මේ සාසනික නැකම ලබා දීම සඳහා මගේ පින්වත අම්මා පච්චේ ලෞතුක බුදුරජාණන් වහන්සේ අපට තවත් බැඳීම් රාශියක් කියලා දෙනවා මේ සාසනික නැකම අපිට අපේ අපේ ප්‍රවෘජාවෙන් අපේ දරුවෙක් මහාන කිරීමෙන් දුවෙක් මහාන කිරීමෙන් ලබනවා වගේම පුංචි පුතා දෝනි මේ සාසනික නැකම රැක ගන්න පුළුවන් ඉන්න හාමුදුරුවරු ආරක්ෂා කර ගැනීම මොකින්ද ඉන්න හාමුදුරුවරු ආරක්ෂා කර ගැනීම දැන් ගෙදරට වඩින හාමුදුරුව අතීතයේදී අපේ අම්මන් පච්චි ඔබට මතකයි ඒ හාමුදුරුව පවුලේ හාමුදුරු කෙනෙක් නෙමෙයි පවුලේ හාමුදුරු කෙනෙක් නෙමෙයි හැබැයි කිව්වේ කොහමද අන්න පුතුමුවන් වහන්සේ වඩිනවා දුව අන්න සහෝදරයන් වහන්සේ වඩිනවා දානීය ගෙනෙන්න පින්ඳ පාත බෙදන්න ඒ දමන්ගේ ඥාති කෙනෙක් නෙමෙයි එහෙනම් කොහොමද නැකම ලබාගන්නේ නැකම ලබා ගන්නවා ඉන්න හාමුදුරුවන්ට සාසනේ බඩවඩන්ට උදව් කරලා අම්ම තාත්තා ගෙදරින් දුන්නට වඩා දරුවෙක් දුන්නට වඩා දරුවෙක් ඒ දුන්න දරුව සසුනේ තියාගන්න වැඩ පිළිවෙලක් කරනවා නම් අන්න එය අර නැකම තව තීව්‍ර කරනවා බලවත් කරනවා දැන් බලන්න ඔබ එහෙම අම්මෙක්ද කියලා ඔබට මුණුපුරෙක් නැතු වෙන්නේ මිනිපිරියක සසුනට දෙන්න කැමති නැතු වෙන්නේ ඒ දරුවේ අකමැති ඇති හැබැයි අම්මා තාත්තා ඒකෙන් කනගාටු වෙන්න එපා මම වැඩ ඉන්න හාමුදුරු නමක් රැක ගන්නවා මගේ පොඩි හාමුදුරු නමකට මම සාසනයේ වැඩ වඩන්නට අවශ්‍ය කරන පත්‍ය පහසුකම් සපයලා දෙනවා මම අධ්‍යාපනයට අවශ්‍ය කටයුතු කරනවා මම සාසනයේ වැඩ ඉන්න අවශ්‍ය සංඝාවාස කුටි පන්සල විහාරේ ඒ වෙදි කරලා දෙනවා අවශ්‍ය කරන සෞඛ්‍ය ආරක්ෂණ විදි රක්ෂණ මීලවම ඇති කරලා දෙනවා ඒ නිසා උන්වහන්සේ වැඩ කරගෙන යන්නේ අපි නිසා බලන්න ඔබට සාසනික ඥාතිකම ලැබෙන විදිහට